ඔයාට ඉංග්‍රීසි කතා කරනකොට මේ වචන තුන කොච්චර වැදගත් වෙනවද කියලා ඔයාට මේ වීඩියෝ එක අවසන් වෙනකම් බැලුවොත් ඔයාටම තේරුම් ගන්න පුළුවන්. ඒ තරම්ම මේ වචන තුන ඔයාගේ ඉංග්‍රීසි කතාවේදී භාවිතා වෙනවා. මේ වගේ සරල දේවල් මිස් කරන නිසා තමයි ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අපහසු වෙලා තියෙන්නේ. ඉතින් මම ඉල්ලීමක් කරනවා වීඩියෝ එකට යන්න කලින් හැමෝම මේ වීඩියෝ එක බලන ඔයාලා හැමෝම පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ලයික් කරන්න මේ වීඩියෝ එකට. යාළුවන්ටත් පුළුවන් නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඊට පස්සේ මේ වීඩියෝ එක බලන්න පටන් ගන්න. එහෙම කළොත් තමයි මේ වීඩියෝ එක ගොඩාක් අය අතරට යන්නේ. ඔයා එහෙම කළේ නැත්නම් මේ වීඩියෝ එක කිහිප දෙනෙක් අතරට විතරක් ගිහිල්ලා නවතිනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ දේත් කරන්න. අපි යමු වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ වචන තුන කොහොමද භාවිතා වෙන්නේ සහ ඒකේ වැදගත්කම මොනවද කියලා. අපි එක දෙයක් ගැන කතා කරන්න මේ විදිහට එහෙම නැත්නම් ඇන් භාවිතා කරනවා. මේක සරලවම පියවරෙන් පියවර මම පැහැදිලි කරලා දෙන්නම්. ඔයා මේ වීඩියෝ එක දිගටම බලන්න. වීඩියෝ එක බාගෙට බලන්න එපා. ඔයාට එහෙම වුණොත් මේක තේරුම් ගන්න බැරි වෙනවා. මේක ඔයා තේරුම් ගන්න ඉංග්‍රීසි කතාවට ඔයා එකතු කරගත්තොත් එහෙම කවදාවත් ආපහු ඔයාට මේ and the පැටලෙන්නේ නැහැ. බෝලයක් එක බෝලයක් තියෙනවා. පොතක් තියෙනවා. යාළුවෙක් ඉන්නවා කියලා හිතන්නකෝ ඔයාට. ගහක් තියෙනවා. එක ගහක් මවා ගන්න. බස් එකකුත් තියෙනවා. රැස්වීමක් තියෙනවා. ඔයා ඕන තරම් රැස්වීම් වලට ගිහිල්ලා ඇතිනේ. ඉතින් කියනවනේ රැස්වීමක් තියෙනවා කියලා. ගෙයක් තියෙනවා. ඔයාටත් ඉන්න ගෙයක් තියෙනවනේ. එක ගෙයක් තියෙනවා. බයික් එකක් තියෙනවා. හැබැයි ඇන් භාවිතා කරන්නේ A-E-I-O-U කියන මෙන්න මේ අකුරු එක්ක විතරයි. හොඳට මතක තියාගන්න ඇන් භාවිතා කරන්නේ A-E-I-O-U එක්ක විතරමයි. අපි උදාහරණ වලින් පියවරෙන් පියවර මේක පැහැදිලි කරගමු. an hour පැයක්. එක පැයක් ගැන කියද්දි an භාවිතා කරන්නේ. ඇයි මෙතන h මුලට ඇවිල්ලා තියෙද්දිත් අපි an භාවිතා කරන්නේ. ඔයාලා දන්නවා මෙතන h කියවෙන්නේ නැහැ. silent letter එකක් විදිහට තමයි මෙතන තියෙන්නේ. hour කියන්නේ පැයට. ඒක නිසා an hour වෙනවා. an umbrella කියලා කියන්නේ කුඩයට. එක කුඩයක් ගැන කියද්දි කුඩයක් කියන්න අපිට an භාවිතා කරන්න පුළුවන්. an umbrella. an apple මේක නම් ගොඩාක් අය දන්න ප්‍රසිද්ධ කතාවක්. an එක්ක apple භාවිතා වෙනවා. apple ගෙඩියක් කියලා කියන්න an apple. ඒ වලින් පටන් ගන්න තියෙන නිසා an apple. an ice cream එකක් කියලා කියන්නත් අපිට an භාවිතා කරන්න පුළුවන්. I වලින් පටන් ගන්න නිසා an ice cream එකක්. ඒ වගේම අපි භාවිතා කරන්නේ A-E-I-O-U හැරුණාම අනිත් ඕනෑම ශබ්දයක් එක්ක අපිට භාවිතා කරන්න පුළුවන්. බලමු උදාහරණ වලින්ම. a friend ඔයාගේ යාළුවෙක් ගැන කියන්න. එක යාළුවෙක් කියලා කියන්නේ ඔයා a friend යාළුවෙක්. a car එකක්. එක කාර් එකක් ගැන කියද්දි භාවිතා කරන්න පුළුවන්. a car එකක්. a film එකක් ගැන කියද්දිත් භාවිතා කරන්න පුළුවන්. a film එකක්. a man මනුස්සෙක් මිනිහෙක් කියලා කියන්නත් අපිට තමයි භාවිතා කරන්න වෙන්නේ. a man මනුස්සෙක් මිනිහෙක්. දැන් ඔය බලමු වලින් තවත් උදාහරණ විශාල ප්‍රමාණයක්. he is a liar කියලා කියන්නේ බොරුකාරයාට, බොරු කියන මනුස්සයාට. ඒක නිසා තමයි liar වෙන්නේ. බොරුකාරයා බොරු කියන කෙනා කියලා. කවුරු හරි බොරු කියන කෙනෙක්ට ඔයාට මේක කියන්න පුළුවන්. he is a liar. ඔහු බොරුකාරයෙක්. නැත්නම් ඔහු බොරුකාරයෙක් කියලා කියන්න පුළුවන්. he is a liar. a coffee please. කරුණා කළා කෝපි එකක් ගේන්න කියලා ඔයාට දිගට කියන්න ඕනේ. මේ විදියට කියන්න පුළුවන්. මෙතන ඇවිල්ලා තියෙන්නේ එක කෝපි එකක් කියන්න. කොෆී එකක් අපිට එල්ලනවා නම් a coffee please. කරුණා කළා කෝපි එකක් ගේන්න. it was a terrible day. terrible කියලා කියන්නේ
පට්ටම අවුල් වෙච්ච කරදර ගොඩක් එපා වෙච්ච දවසකට තමයි terrible day එකක් කියන්නේ. ඒක නම් ඒ තරම්ම අවුල් දවසක් මේ පාවිච්චි කරලා තියෙන එක දවසක් කියලා කියන්නේ එතෙන්දී it was a terrible day. ඒක නම් පට්ටම අවුල් මහා නරක දවසක්. It was a terrible day. She has a piece of work. piece of work කියලා කියන්නේ පොඩි වැඩක් තියෙනවා කියන එක. ලොකු වැඩක් නෙමෙයි, පොඩි වැඩක් තියෙනවා කියන එක. එයාට පොඩි වැඩක් තියෙනවා. එහෙම නැත්නම් එයා පොඩි වැඩක ඉන්නේ. එයාට චූටි වැඩක් තියෙනවා කියලා කියන්න පුළුවන්. She has a piece of work. He is a nice person. හොඳ මිනිසෙක්. හොඳ කෙනෙක් කියලා අපිට කියන්න පුළුවන් nice person කියලා. He is a nice person කියලා කියන්නේ එයා හොඳ කෙනෙක්. එයා හොඳ මිනිස්සෙක් කියන එක භාවිතා කරලා තියෙන්නේ මෙතෙන්දී එක මිනිස්සෙක් කියලා කියන්න. බලන්න කොයිතරම් තැන්වලදී භාවිතා වෙනවද කියලා. ඒ නිසා ඉංග්‍රීසි භාෂාවේදී ගොඩක් තැන්වල මේවා භාවිතා වෙන නිසා උදාහරණ එක දිගටම මේක ඉගෙන ගන්න. Take a little break. පොඩි විවේකයක් ගන්න, කුඩා විවේකයක් ගන්න, එච්චර ලොකු විවේකයක් ගන්න එපා. Take a little break කියන්නේ එක little break එකක් පොඩි විවේකයක් ගන්න. Take a little break. I have got a class right now. දැන් මට පන්තියක් තියෙනවා කියලා කියන a class එක පන්තියක් තියෙනවා මේ වෙලාවේදී. right now කියන්නේ මේ වෙලාවේදී මට දැන් පන්තියක් තියෙනවා. I've got a class right now. ඉතින් ඒ විදිහට කියන්න පුළුවන් එක පන්තියක් කියලා කියන්න තමයි මෙතන භාවිතා කරලා තියෙන්නේ. මට දැන් පන්තියක් තියෙනවා. I've got a class right now. That would be a good way. ඒක ඉතාමත්ම හොඳ විදිහක් වෙයි. good way කියලා කියන්නේ හොඳ විදිහට, හොඳ විදිහක් කියලා කියන්න තමයි මෙතන භාවිතා වෙන්නේ. ඒක හොඳ විදිහක් වෙයි. අපි කියන්නේ එක සිද්ධිවලදී ඒක නම් නියම විදිහ, ඒක නම් හොඳ විදිහක් වෙයි කියලා. ඒක කියන්න මෙතන would එක මේ විදිහට කියන්න පුළුවන්. that would වේවි කියලා කියන්න would භාවිතා කරනවා. that would be a good way. ඒක හොඳ ක්‍රමයක්. එහෙම නැත්නම් ඒක හොඳ විදිහක් වෙයි. A waiter entered with a tray. tray එකක් කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා තේ අනම්වනම් අරන් එන්න අපි පාවිච්චි කරන tray එක. අන්න ඒ tray එකකුත් එක්ක waiter කෙනෙක් ඇතුළට ආවේ නැත්නම් waiter කෙනෙක් ආවා. tray එකකුත් අරගෙන මේ tray එකක් කියලා කියන්න තමයි මෙතන භාවිතා වෙන්නේ. A waiter entered ඇතුල් වුණා with a tray. tray එකක් අරගෙන waiter ඇතුල් වුණා. I was waiting for a bus. a bus එක බස් එකක් කියලා කියන්න තමයි මෙතන භාවිතා වෙන්නේ. I was waiting කියලා කියන්නේ මම බලාගෙන හිටියා කියන එක. මම බස් එකක් එනකන් බලාගෙන හිටියා. I was waiting for a bus. He is a close friend. close friend කෙනෙක් කියන්නේ කාටද? close friend කෙනෙක් කියලා කියන්නේ ළඟම යාළුවෙට. හිතන්නකෝ ඔයාගේ ඊටාම ළඟින් ඔයාගේ දුක සැප බෙදා ගන්න යාළුවට තමයි අපි close friend කෙනෙක් කියලා කියන්නේ. ඔහු එහෙම නැත්නම් එයා කියලා කියන්න පුළුවන්. එයා ළඟම ඉන්න යාළුවෙක්. He is a close friend. එයා ළඟම යාළුවෙක්. But you look like a beggar. ඒත් ඔයා හිඟන්නෙක් වගේනේ පේන්නේ. a beggar කියලා කියන්නේ හිඟන්නට, එක හිඟන්නට. you look like කියලා කියන්නේ ඔයාව පේන විදිහට, ඒ වගේ කියලා අපි කියන්නේ. හිතන්නකෝ වැරහැරි ඇඳගෙන එනවා නම්, පරණ ඇඳුමක් ඇඳගෙන ඇවිල්ලා නම් යාට යාළුවෙට කියන්න පුළුවන් ඔයාව පේන්නේ හිඟන්නෙක් වගේනේ මචං කියලා. ඉතින් කියන්නේ මේ විදිහට but you look like a beggar. ඔයාව පේන්නේ හිඟන මිනිසෙක් වගේ. It was a long way. long way කියලා කියන්නේ දිග පාරට, දිග ගමනට. ඒක දිග ගමනක් වුණා. It was a long way. There is a serious problem. serious කියලා කියන්නේ බරපතල ප්‍රශ්නයක් තියෙනවා. අපි කියන්නේ serious ප්‍රශ්නයක් කියලාම තමයි කියන්නේ. There is a serious problem. එක බරපතල ප්‍රශ්නයක් කියලා කියන්න තමයි භාවිතා වෙන්නේ මෙතෙන්දී. There is a serious problem. serious ප්‍රශ්නයක් තියෙනවා. Do you want to buy a car? ඔයාට කාර් එකක් ගන්න ඕනේද? a car. ඒක නිසා තමයි භාවිතා වෙන්නේ. Do you want to buy a car? ඔයාට කාර් එකක් ගන්න ඕනේද කියලා අහන්න පුළුවන්. Do you want to buy a car? ඔයාට කාර් එකක් ගන්න ඕනේද? Is it a
simple thing. simple thing කියලා කියන්නේ සරල කාරණයකට සරල දෙයකට. එකක් නිසා තමයි අහන්නේ ඒක සරල දෙයක්ද කියලා අපිට ප්‍රශ්නයක් අහන්න පුළුවන් මේ විදියට is it a simple thing. ඒක සරල දෙයක් වගේද වාට පේන්නේ. එහෙම නැත්නම් ඒක සරල දෙයක්ද සරල කාරණයක්ද. is it a simple thing. ඒක සරල දෙයක්ද. are you a driver? ඔයා රියදුරු මහත්තයෙක්ද? එහෙම නැත්නම් ඔයා ඩ්‍රයිවර් කෙනෙක්ද? ඩ්‍රයිවර් කියන එක එක්කෙනා මෙතන පෙන්වන්න තමයි a driver භාවිතා වෙන්නේ. ඔයා ඩ්‍රයිවර් කෙනෙක්ද? are you a driver? මේ විදිහට අහන්න පුළුවන් a භාවිතා කළ රැකියාවක් හරි මොනවා හරි තනතුරක් සම්බන්ධයෙන්. he carried a bag here. bag here මෙහෙට බෑග් එකක් අරගෙන ආව. රැගෙන එනවට අරගෙන එනවට තමයි carry කියලා කියන්නේ. he carried a bag. එක බෑග් එකක්. එයා මෙහෙට බෑග් එකක් අරන් ආවා. ඒ විදිහට තමයි අපිට කියන්න වෙන්නේ. he carried a bag here. එයා මෙහෙට බෑග් එකක් ගෙනාවා. බෑග් එකක් අරගෙන ආවා. is there a shop near here? මේ ළඟපාත මේ අවට කඩයක් තියනවද? shop එකක් තියනවද? මේකත් ප්‍රශ්නයක් විදිහට අපිට අහන්න පුළුවන්. is there a shop near here? මේ ළඟපාත මේ අවට කඩයක් තියනවද? is there a shop near here? that would be a reason. ඒක හේතුවක් වෙයි. that would be කියලා කියන්නේ වෙයි කියන එක. reason කියන්නේ මොකක් හරි හේතුවකට හේතු කාරණයකට. ඒකත් එක හේතුවක් වෙයි. හේතුවක් කියලා කියන්න තමයි a reason භාවිතා වෙන්නේ. හොඳින් බලන්න. that would be a reason. ඒක හේතුවක් වෙයි. that would be a reason. just give me a call. මට පොඩ්ඩක් call එකක් දෙන්නකෝ. එහෙම නැත්නම් මට call එකක් දෙන්න. just give me a call. මට call එකක් දෙන්න. just give me a call. do you have a sister? ඔයාට නංගි කෙනෙක් එහෙම නැත්නම් සහෝදරියෙක් ඉන්නවද? a sister කියලා කියන්නේ එක්කෙනෙක් කියන එක මෙතෙන්දී. do you have a sister? ඔයාට නංගි කෙනෙක් ඉන්නවද? do you have a sister? I don't have a friend here. ඔයා යනවා නොදන්න පළාතකට. එහෙදි කෙනෙක් අහනවා ඔයාට මෙහෙ ඉන්න යාළුවෝ කවුද කියලා. ඔයා කියනවා මට මෙහෙ කිසිම යාළුවෙක් නැහැ. එක යාළුවෙක්වත් නැහැ. I don't have a friend. එක යාළුවෙක්වත් මෙහෙ නැහැ. I don't have a friend here. මේක මතක තියාගන්න. මේ වගේ දේවල් අනිවාර්යෙන්ම ඔයාට කියන්න සිද්ධ වෙන නිසා. I don't have a friend here. මට මෙහෙ යාළුවෙක් නැහැ. give me a chance. මට chance එකක් අපි chance කියලා කියන්නේ. give me a chance. මට chance එකක් කියලා කියන්නේ මෙතෙන්දී අවස්ථාවක්. එක අවස්ථාවක්. give me a chance. මට අවස්ථාවක් දෙන්න. there is a difference. වෙනසක් තියෙනවා. එක වෙනසක් කියලා තමයි මේ කියන්නේ. there's කියලා අපි කෙටි කරලා කියන එක තමයි මේ s දාලා තියෙන්නේ මේ විදියට. there's a difference. වෙනසක් තියෙනවා. එක වෙනසක් මොකක් හරි වෙනසක් තියෙනවා. මේ එකක් ගැන කියන්නනේ මේ විදිහට භාවිතා වෙන්නේ. වෙනසක් තියෙනවා. there's a difference. මොකක් හරි දෙයක් ගැන කියලා වාට පෙනුමෙන් වෙනසක් තියෙනවා. මේ විදිහේ වෙනසක් තියෙනවා කියලා කියන්න පුළුවන්. there's a difference. I'm looking for a place to live. මම මේ ඉන්න තැනක් ජීවත් වෙන්න තැනක් තමයි හොයමින් ඉන්නේ. ඔයා ගෙයක් හොයනවා නම් ඔයා බෝඩින් ප්ලේස් එකක් හොයනවා නම් ඔයාට මේ විදිහට කියන්න පුළුවන්. I'm looking for කියලා කියන්නේ මං හොයනවා ලබා ගන්න හරි බලන්න හරි හොයනවා කියන එක තමයි looking for කියන්නේ. මෙතන a භාවිතා වෙන්නේ place එකක් ස්ථානයක් ගැන කියන්න. a place to live. ජීවත් වෙන්න ඉන්න තැනක් තමයි මේ හොයන්නේ. I'm looking for a place to live. මං ඉන්න තැනක් තමයි හොය ඉන්නේ. They found a new place to live. එයාලට ඉන්න තැනක් හම්බුණා. They found. එයාලා හොයාගත්තා. find එකේ past එකනේ found කියලා කියන්නේ. They found a new place to live. අලුත් තැනක් එයාලට හම්බුණා. අලුත් තැනක් කියලා කියන්න තමයි a new place කියලා කියන්නේ. මොකටද? ජීවත් වෙන්න. They found a new place to live. එයාලට ඉන්න අලුත් තැනක් හම්බ වුණා. He bought a new one.
එයා අලුත් එකක් ගත්තා. a new one කියලා කියන්නේ අලුත් එකක් කියන එක. he bought කියලා කියන්නේ ඔහු මිලදී ගත්තා කියන එක. a new one මොකක් හරි ෆෝන් එකක් වෙන්න පුළුවන්. නැත්නම් වෙන මොනවා හරි දෙයක් වෙන්න පුළුවන්. අලුත් දෙයක්. he bought a new one. එයා අලුත් එකක් ගත්තා. අලුත් දෙයක් හොයාගත්තා. අලුත් එකක් මිලදී ගත්තා. he bought a new one. He's wearing a hat. තොප්පියක් දාගෙන ඉන්නේ. එයා තොප්පියක් දාගෙන ඉන්නේ. තොප්පියක් කියලා කියන්න තමයි මෙතෙන්දී a hat මෙතන භාවිතා වෙලා තියෙන්නේ. හොඳින් බලන්න. He's wearing a hat. යාළුවෙක් තොප්පියක් දාගෙන ඉන්නවා ඔයාලට කියන්න පුළුවන්. He's wearing a hat. අන්න එයා තොප්පියක් දාගෙන ඉන්නේ. He's wearing a hat. එයා තොප්පියක් දාගෙන ඉන්නේ. Cut this with a knife. මේක පිහියකින් කපන්න. a knife. මෙතන එක පිහියක් ගැනනේ කියවෙන්නේ. with a knife කියලා කියන්නේ පිහියක් භාවිතා කරලා මේක කපන්න කියන එක. ඒක නිසා ඔයාට මොනවා හරි දෙයක් පිහියකින් කපන්න කියලා කියන්න පුළුවන් ඉංග්‍රීසි වලින් cut this with a knife. මේක පිහියකින් කපන්න. There is a huge tree. huge tree කියලා කියන්නේ විශාල ගහකට, ලොකු ගහකට විශාල ගහක් තියෙනවා. ලොකු ගහක් තියෙනවා කියලා කියන්නේ කොහොමද? There is a huge tree. විශාල ගහක් තියෙනවා. ලොකු ගහක් තියෙනවා. There is a huge tree. And අපි දැන් උදාහරණ වලින් බලමු and භාවිතා කරන්නේ මොන වගේ අවස්ථාවලදීද කියලා. දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න and භාවිතා කළා කොහොමද කතා කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. He is an author. දැන් පරිස්සමෙන් බලන්න ඕනේ and භාවිතා වෙන්නේ ඇයි කියලා. author කියලා කියන්නේ කතුවරයාට, පොත් ලියන කෙනාට. author කියද්දි තියනවා. ඒක නිසා තමයි and භාවිතා වෙන්නේ. He is an author. මේක කියලා කටට හුරු කරගන්න. නැත්නම් ඔයාලා ඉංග්‍රීසි කතා කරනකොට author කියලා තමයි කියවෙන්නේ. He is an author. and කියන එක දිගින් දිගටම ඔයා හුරු කරගන්න ඕනේ. දිගින් දිගටම උච්චාරණය කරලා. I have an idea. idea කියන්නේ අදහසටනේ. ඔයා ගාව තියෙන හිතේ තියෙන මොනවා හරි දෙයකට තමයි idea එකක් කියන්නේ. an idea. idea නෙමෙයි. හොඳට මතක තියාගන්න. මට අදහසක් තියෙනවා නැත්නම් මං ගාව මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් අදහසක් තියෙනවා කියලා කියන්නේ an idea. I have an idea. මට අදහසක් තියෙනවා. මං ගාව අදහසක් තියෙනවා. He slept an hour. එයා පැයක් විතර නිදාගත්තා. අපි වීඩියෝ එකේ මුලදිත් මේ an hour කතාව ඉගෙන ගත්තා. ඒක නිසා මම වැඩිදුර කියන්න යන්නේ. He slept an hour. එයා පැයක් විතර නිදාගත්තා. එයා පැයක් නිදාගත්තා. He slept an hour. Just call an ambulance. ambulance කියලා කියන්නේ ambulance එකකට ඔයගොල්ලෝ දන්නවා ගිලන් රථයකට ambulance එකකට කතා කරන්න. just call. දැන් කතා කරන්න කියන තමයි මේ just වලින් කියවෙන්නේ. just call an ambulance. ambulance එකකට කතා කරන්න. I have got an earache now. earache කියලා කියන්නේ කනේ අමාරුවට. ear කියලා කියන්නේ කනටනේ. ඒ කියන්නේ අමාරුවට. ඒ නිසා කනේ අමාරුව, කනේ වේදනාවට කියනවා earache කියලා. ඒක නිසා මේක an දාලා තමයි අපි කියන්නේ e තියෙන නිසා I have got an earache now. මට දැන් කනේ අමාරුවක් තියෙනවනේ. I have got an earache now. It's an old piano. පරණ පියානෝ එකක්. an old piano කියලා තමයි කියන්නේ. ඒක පරණ දෙයක්. පරණ පියානෝ එකක්. It's an old piano. ඒක පරණ පියානෝ එකක්. Show me an example. example එකක් කියලා කියන්නේ උදාහරණයකට. මට උදාහරණයක් දෙන්න. an example. හොඳට මතක තියාගන්න. උදාහරණයට කියන්නේ an example. මට උදාහරණයක් පෙන්වන්න. මට උදාහරණයක් දෙන්න. Show me an example. Is there an elevator? elevator කියලා කියන්නේ lift එකකට. ඔයගොල්ලෝ දන්නවා ගොඩනැගිලි වල මිනිස්සු ඉහළට බඩු බාහිර ආදී ඉහළට ගෙනියන්න පාවිච්චි කරන lift එකට තමයි අපි elevator කියලා කියන්නේ. මේක තමයි හරිම වචනේ. lift කියන්නේ උස්සනවා කියන එක. elevator කියන්නේ ඒ අදාළ උපකරණයට. ඉතින් මේක කියන්නේ an elevator කියලා. Is there an elevator? lift එකක් තියනවද කියලා ප්‍රශ්නයක් අහන්නේ මේ වාක්‍යයේ. It's an easy thing. easy thing කියලා කියන්නේ ලේසි දෙයක් කියන එක. ඒක නම්
ලේසිම දෙයක්. It's an easy thing. ඒක ලේසි පහසු දෙයක්, easy දෙයක්, ලේසි දෙයක්. It's an easy thing. ඒක ලේසි දෙයක්. This is an emergency. මේක හදිස්සියක්. This is an emergency. Emergency නිසා තමයි මෙතන an භාවිතා වෙන්නේ. Can you come? ඔයාට එන්න පුළුවන්ද? පොඩි හදිස්සියක්. මේක හදිස්සියක්. ඔයාට එන්න පුළුවන්ද? මේක අහන්නේ මේ විදියට. This is an emergency. Can you come? මේක හදිස්සියක්. ඔයාට එන්න පුළුවන්ද? I have an ache in my arm. මං කලිනුත් කිව්වා ache කියලා කියන්නේ වේදනාවට, අමාරුවට. මට වේදනාවක් තියෙනවා කියලා කියන්නත් an භාවිතා කරන්න පුළුවන්. I have an ache in my arm. මගේ අතේ අමාරුවක් තියෙනවා, අතේ වේදනාවක් තියෙනවා. I think he is an honest man. An honest man. මං හිතන්නේ එයා අවංක කෙනෙක් කියලා. මෙතනත් h කියවෙන්නේ නැහැ. ඒක නිසා අපි o ශබ්දයට තමයි මෙතන an ගන්නෙ. He is an honest man. මං හිතන්නේ එයා අවංක මිනිස්සෙක් කියලා. I think he is an honest man. I'll call you in an hour. මං ඔයාට පැයකින් කෝල් කරන්නම්. In an hour කියලා කියන්නේ පැයකින් කියන එක, පැයක කාලයකින් පස්සේ කියන එක. I'll call you. මං ඔයාට කෝල් කරන්නම්, මං ඔයාට කතා කරන්නම් තව පැයකින් විතර. I'll call you in an hour. මං ඔයාට පැයකින් කෝල් කරන්නම්. Yes, he is an old friend of mine. ඔව්, එයා මගේ පරණ යාළුවෙක්. Old friend කෙනෙක් කියලා කියන්නේ පරණ යාළුවෙක්ටනේ. ඔව්, ඉතින් එයා මගේ පරණ යාළුවෙක්, ඉස්සර යාළුවෙක්. Yes, he is an old friend of mine. He is an experienced teacher. එයා අත්දැකීම් තියෙන ගුරුවරයෙක්. මෙතන අත්දැකීම් තියෙන ගුරුවරයෙක් කියලා කියන්න තමයි an experienced teacher කියලා මෙතන කියන්නේ. ඔව්, එයා අත්දැකීම් තියෙන ගුරුවරයෙක්. He is an experienced teacher. I talked with her for an hour. මං එයත් එක්ක පැයක් විතර කතා කළා. පැය ගාණක් කතා කළා. I talked with her for an hour. මං එයත් එක්ක පැයක් විතර කතා කළා. මෙතන පැයක් කියලා කියන්න තමයි an hour භාවිතා වෙන්නේ. I talked with her for an hour. I've never flown in an airplane. An airplane. ගුවන් යානයට plane එකට කියන්නේ an airplane කියලා. I've never flown in an airplane. මං කවදාවත් plane එකක, ගුවන් යානයක ගිහිල්ලා නැහැ. It's an interesting story. Interesting story කියලා කියන්නේ ඒක රසවත් කතාවක් කියලා කියන්න an භාවිතා කරන්න පුළුවන්. හරිම පැහැදිලි. It's an interesting story. ඒක ලස්සන කතාවක්. එහෙම නැත්නම් ඒක රසවත් කතාවක්. Don't you have an air conditioner? Air conditioner කියලා කියන්නේ AC එකකටනේ. ඔයාලා ගාව නැත්නම් ඔයාට air conditioner එකක් නැද්ද? Don't you have an air conditioner? ඔයාට AC එකක් තියෙනවද? AC එකක් නැද්ද ඔයාලා ගාව? Don't you have an air conditioner? He didn't need to bring an umbrella. එයාට කුඩයක් ගේන්න උවමනාවක් තිබ්බේ නැහැ. හරිම සරලයි. He didn't need to. ඔහුට උවමනාවක් තිබ්බේ නැහැ කියන එක තමයි ඒ කියන්නේ. He didn't need to bring an umbrella. කුඩයක් ගේන්න. කුඩයක් කියලා කියන නිසා තමයි, umbrella කියන නිසා තමයි මෙතන an භාවිතා වෙන්නේ. I can't afford to buy an expensive car. Expensive car කියලා කියන්නේ මිල අධික, වියදම් යන ගොඩක් ගණන් කාර් එකක් ගන්න මට වියදම් කරන්න බෑ. afford කියලා කියන්නේ යමකට ඔයා මුදල් වියදම් කරනවා. ඔයා ළඟ තියෙන සල්ලි වියදම් කරලා මොනවා හරි දෙයක් ගන්න එක තමයි afford කරනවා කියලා කියන්නේ. ඉතින් මට එච්චර ගණන් කාර් එකකට මුදල් වියදම් කරන්න බෑ. I can't afford to buy an expensive car. We'll have an exam tomorrow. අපිට හෙට විභාගයක් තියෙයි. We'll have an exam tomorrow. අපිට හෙට විභාගයක් තියෙයි කියන එක තමයි we'll have an exam කියලා කියන්නේ. an exam විභාගයක්, මෙතන e තියෙන නිසා an exam වෙනවා. අපිට හෙට විභාගයක් තියෙයි. He wanted an answer. එයාට උත්තරයක් ඕන වුණා. මේ ප්‍රශ්නෙට එයාට
උත්තරයක් ඕන වුණා. He wanted කියන්නේ ඔහුට අවශ්‍ය වුණා, ඔහුට උවමනා වුණා කියන එක. an answer ඔහුට උත්තරයක්. answer කියද්දී අපි an භාවිතා කරන්නේ. හොඳට මතක තියාගන්න. He wanted an answer. එයාට උත්තරයක් ඕන වුණා. But it wasn't an easy decision. easy decision කියන්නේ ලේසි තීරණයක් කියන එක. හැබැයි ඒක ලේසි තීරණයක් නම් උනේ නෑ. But it wasn't an easy decision. ඒත් ඒක ලේසි තීරණයක් උනේ නැහැ. It came to an end. ඒක අවසානයකට පැමිණියා. ඒ වැඩේ අවසාන වුණා. ඒ ප්‍රශ්නේ අවසානයකට ආවා කියලා අපි කියන්නේ an end කියලා කියන්නේ අවසානයට කියන එක. It came to an end. ඒක අවසානයකට ආවා. අවසානයකට පැමිණියා. It came to an end. It's an easy job. ඒක පට්ට ලේසි ජොබ් එකක් නේ. ඊසි ජොබ් එකක් කියලා කියන්නේ ලේසි ජොබ් එකකට ලේසියෙන්ම කරන්න ඕනේ රැකියාවකට. It's an easy job. ඒක ලේසි ජොබ් එකක්. It's an easy job. This isn't an office. මේක ඔෆිස් එකක් නෙමෙයි. an office කියලා කියන්නේ ඔෆිස් එකකට. මේක ඔෆිස් එකක් නෙමෙයි කියලා කියන්නේ this isn't an office. මේක ඔෆිස් එකක් නෙමෙයි. This isn't an office. I'm not an heir. heir කියලා කියන්නේ උරුමකාරයට. හිතන්නකො දේපල උරුම වෙන කෙනාට තමයි උරුමකාරයා කියන්නේ. ඒකට ඉංග්‍රීසි වලින් කියන අලුත් වචනයක් වෙන්න පුළුවන්. මතක තියාගන්න. heir. heir. මෙතන h කියවෙන්නේ නැහැ. ඒක නිසා තමයි an heir වෙන්නේ. අලුත් වචනයක්, අලුත් භාවිතයක් අනිවාර්යෙන් මතක තියාගන්න. I'm not an heir. මම උරුමකාරයෙක් නෙමෙයි. No, it's just an example. නෑ, ඒක උදාහරණයක් විතර. example කියලා කියන්න ඔයාලා දන්නවා an භාවිතා වෙනවා කියලා. No, it's just an example. නෑ, ඒක උදාහරණයක් විතරයි. He is an adult. adult කියලා කියන්නේ වැඩිහිටියට. He is an adult. ඔහු වැඩිහිටිය කියන්නේ නැත්තම් එයා වැඩිහිටි පුද්ගලයෙක්. an adult කියලා තමයි කියන්නේ. ද භාවිතා කරන්නේ කොහොමද කියලා දැන් අපි බලමු. උදාහරණ විශාල ප්‍රමාණයක් තියෙනවා. ද භාවිතයත් එක්කම ඉතාම වැදගත්. ඒක නිසා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙනවා. මේ වෙනකන් එකතු වෙන කෙනෙක් නම් මිස් කරගන්න එපා. ඒක තප්පරයක්වත් මේ වීඩියෝ එකේ. අපි මුලින්ම බලමු ද භාවිතා කරන්නේ ඇයි කියලා. කලින් සඳහන් කරපු දෙයක්. අපි මොකක් හරි දෙයක් ගැන කතා කර යනකොට ඔයා කලින් කිව්ව දෙයක් ගැන ආපහු කියනවා නම් ඔයාට පුළුවන් ද භාවිතා. හිතන්නකො ඔයා හොටෙල් එකක් ගැන කතා කර හිටියා කියලා කලින් ඒක ආපහු සැරයක් කියනකොට වාට ද හොටෙල් කියලා කියන්න පුළුවන්. ඒක තමයි අපි කිව්වේ කලින් සඳහන් කරපු දෙයක් නැවත සඳහන් කරනකොටත් ද පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒ වගේම විශේෂිත දෙයක් ගැන අපි කතා කරනවා නම් ඒකටත් අපිට ද පාවිච්චි කරන්න පුළුවන්. ඒ ගැන අපි උදාහරණ වලින්ම බලමු. My mom gave me a ball. The ball given by mom is lost. අම්මා මට බෝලයක් අරන් දුන්නා. A ball. මෙතෙන්දී පළවෙනි වාක්‍යය හොඳට බලන්න. My mom gave me a ball. මගේ අම්මා මට බෝලයක් අරන් දුන්නා. මෙතෙන්දී පළවෙනි පාරට අපි බෝලය ගැන කියලා ඉවරයි. ඊළඟ වාක්‍යය බලන්න. The ball given by mom is lost. අම්මා අරන් දුන්න බෝලේ තමයි නැති වෙලා තියෙන්නේ. මේ අම්මා අරන් දුන්න බෝලේ ගැන කියද්දි මේ බෝල ගැන අපි කලින් දන්නව නිසා අපි ආපහු සැරයක් කියද්දි a ball කියන්න ඕනේ the ball කියලාම තමයි කියන්නේ. දැන් ඔයාලට තේරෙනවනේ කලින් කතා කරපු දෙයක් ආපහු සැරයක් කියද්දි තමයි විශේෂයෙන්ම the භාවිතා වෙන්නේ. Tell me the truth. මට ඇත්ත කියන්න. The truth. මෙතන විශේෂිත කාරණයක් ගැන මේ කියන්නේ. Tell me the truth. මට ඇත්තම කියන්න. යාළුවෙක්ට කියනවා නම් මට ඇත්ත කියන්න කියලා. Tell me the truth. මට ඇත්ත කියන්න. He was going to call the doctor. මෙතන ඩොක්ටර්ට කතා කරන්න හැදුවේ. He was going to call the doctor. එයා ඩොක්ටර් කෙනෙක්ට කතා කරන්නයි ගියේ. He was going to call the doctor. The doctor කියලා අපි the භාවිතා කරනවා මෙතෙන්දී. Look at the picture. පින්තූරේ දිහා බලන්න. මෙතන විශේෂ වෙනවා පින්තූරය කියන එක. Look at the picture. කලින් කියලා වෙන්නත් පුළුවන්. Look at the picture. පින්තූරේ දිහා බලන්න. මොන පින්තූරද කියලා දැනගන්න අවශ්‍ය නැහැ. ඔයාට ඒක කලින් කියලා තියෙනවා. මේ පින්තූරේ දිහා බලන්න. Look at the picture.
The kids are asleep. ළමයි නිදාගෙන ඉන්නේ. මෙතෙන්දී ළමයි කියලා කියන්න අපි the භාවිතා කරනවා. The kids are asleep. ළමයි නිදාගෙන ඉන්නේ. He walked out of the room. The room කාමරයක් නෙමෙයි කාමරය. කාමරෙන් එළියට ආවා. අපි දන්න කාමරය ගැන මේ කියන්නේ. එයා කාමරෙන් එළියට ආවා. He walked out of the room. ඔහු කාමරෙන් නැත්නම් එයා කාමරෙන් පිටතට එළියට ආවා. This is the first time. මේක තමයි පළවෙනි වතාව. මේක තමයි පළවෙනි පාර. This is the first time. මූලික කරලා කියන්නේ අපි this is the first time. මේක තමයි පළවෙනි පාර. He is living in the next door. එහා ගෙදර ජීවත් වෙනවා. විශේෂයි මෙතෙන්දී. ඒක නිසා the next door කියන එක මෙතෙන්දී කියන්න පුළුවන් එකයි තියෙන විශේෂ වෙලා. He is living. ඔහු ජීවත් වෙන්නේ නැත. එයා ජීවත් වෙන්නේ එහා ගෙදර අල්ලපු ගෙදර. next door කියන්නේ අල්ලපු ගෙදර එහා ගෙදර කියන එක. He is living in the next door. She was invited to the party. The party කියලා කියන්නේ party. අපි දන්න party එකක් ගැන. She was invited. එයාට party එකට ආරාධනා කරලා තිබුණා. She was invited to the party. එයාට party එකට ආරාධනා කරලා තිබුණා. Is the hotel far from here? හෝටලේට මෙහෙ ඉඳලා හුඟක් දුරද ප්‍රශ්නයක් අහන්නේ. හැබැයි මෙතන ද භාවිතා වෙලා තියෙන ඇයි කියලා හොඳට බලන්න. ද hotel අපි දන්න අපි කතා කරන hotel එකක් ගැන තමයි මෙතනින් කියන්නේ. Is the hotel far from here? හෝටලේට මෙහෙ ඉඳලා හුඟක් දුරද? He closed the door. Closed කියන්නේ වැහුවා කියන එක. The door අපි දන්නවා දොර ගැන. එයා දොර වැහුවා. ඉස්සරහා තියෙන දොරක් හරි කාමරේ තියෙන දොරක් හරි ඔයාලා දන්න දොර ගැන මේ කියන්නේ. He closed the door. එයා දොර වැහුවා. ඔහු දොර වැහුවා. This is the photo he took. මේක තමයි එයා ගත්ත ෆොටෝ එක. විශේෂිත ෆොටෝ එකක් ගැන මේ කතා කරන්නේ. මෙන්න මේකම තමයි එයා ගත්ත ෆොටෝ එක කියලා කියන්න the photo පාවිච්චි කරන්න පුළුවන්. This is the photo he took. මේක තමයි එයා ගත්ත ෆොටෝ එක. Show me the answer of this. The answer. මේකේ මට උත්තරේ පෙන්නන්න. එහෙම නැත්නම් මේකට මට උත්තරේ පෙන්නන්න. Show me the answer of this. මේකට මට උත්තරේ පෙන්නන්න. The answer. විශේෂයෙන් එකක් ගැන කියන්නේ. Show me the answer of this. That's the girl I told you about. මෙහෙම අපි ඕන තරම් සිංහලෙන් කියනවා නේද? එයා තමයි මං ඔයාට කිව්ව ගෑනු ළමයා. මං ඔයාට එයා ගැන තමයි අර කිව්වේ. අපි ඕන තරම් සිංහලෙන් කියනවානේ. That's the girl. A girl. එක කෙල්ලෙක් කියලා මෙතන කියන්නේ. That's the girl. අන්නර විශේෂිත මේ ඉන්න girl ගැන තමයි මං ඔයාට කිව්වේ. That's the girl I told you about. මං ඔයාට කිව්වේ මේ ගෑනු ළමයා ගැන. This is the bag he brought. මේක තමයි එයා රැගෙන ආපු නැත්නම් මේක තමයි එයා අරගෙන ආපු බෑග් එක. This is the bag. විශේෂයි එතන බෑග් එක. This is the bag he brought. මේක තමයි එයාගෙන ආපු බෑග් එක. That's the way. ඒක තමයි විදිය. පාර කියලා කියන්නත් පුළුවන්. විදිය කියන තමයි වැඩියෙන්ම way භාවිතා වෙන්නේ. That's the way. ඒක තමයි ක්‍රමේ. ඒක තමයි එකම විදිහ වගේ විශේෂිත දෙයක් ගැන කියන්න the way භාවිතා වෙනවා. That's the way. ඒක තමයි විදිහ. Call the police. පොලිසියට කතා කරන්න. Call the police. විශේෂයි මෙතන. ඒ නිසා the භාවිතා වෙනවා. පොලිසියට කතා කරන අපි විශේෂයෙන්ම දන්න තැනක් දන්න ඒකකයක්. Call the police. පොලිසියට කතා කරන්න කියන්නේ මේ විදිහට. Keep the change. චේන්ජ් කියන්නේ මාරු සල්ලි වලට ඉතුරු වලට. හිතන්න ඔයා කඩේට සල්ලි දෙනවා. සල්ලි ඔයාට ඉතුරු හම්බ වෙනවා. මොකක් හරි ඉතුරු තියෙනවා නම්. හිතන්න ඔයා හොටෙල් එකකට ගිහිල්ලා කෑම කනවා කියලා. ඔයාගේ කෑම එකේ බිල් එක 950යි. ඔයා රුපියල් 1000ක් දීලා වේටට කියනවා ඉතුරු සල්ලි තියාගන්න කියලා. ඉතින් මේක ඉංග්‍රීසි වලින් කියන්නේ keep the change. ඉතුරු සල්ලි ඉතුරු තියාගන්න. The change. විශේෂයෙන්ම ඔයා දෙන ඉතුරු ටික කියන එක තමයි මෙතන the වෙලා තියෙන්නේ. Keep the change. ඉතුරු තියාගන්න. The light is on. මේ light එක ඔයාලා දන්න කාමරේ light එක වෙන්න පුළුවන්. light එක දාලා තියෙන්නේ කියලා කියන්න the භාවිතා කරලා තියෙනවා. විශේෂයෙන් light එක කියලා කියන්න light එක විශේෂ කරන්න. The light is on. light එක
දාලා තියෙන්නේ. The light is on. Is the lunch ready? දවල් කෑම ලෑස්තිද? දවල් කෑම කියලා කියන්න තමයි the lunch මෙතන කියවෙන්නේ. Is the lunch ready? දවල් කෑම සූදානම්. දෙහෙම නැත්නම් දවල් කෑම ලෑස්තිද? Is the lunch ready? What's the matter? The matter කියලා කියන්නේ හේතුව කාරණය කියන එක. මොකක්ද හේතුව? What's the matter? මොකක්ද කාරණය? What's the matter? Where is the pain? කොහෙද වේදනාව තියෙන්නේ? හිතන්නකෝ ඩොක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා ඇඟ රිදෙනවා කියලා කියනවා. එයා අහනවා නේද කොහෙද වේදනාව තියෙන්නේ කියලා. ඉතින් මේ වේදනාව කියන එක විශේෂ වෙන නිසා තමයි the දාලා තියෙන්නේ. Where is the pain? කොහෙද වේදනාව තියෙන්නේ? Where is the pain? Please turn off the radio. The radio කියන්නේ radio එක කියන එක. Please turn off the radio. අනේ radio එක වහන්නකෝ. radio එක off කරන්නකෝ. Please turn off the radio. radio එක වහන්න. What is on the desk? මොකක්ද desk එක උඩ තියෙන්නේ? මොකක්ද මේ desk එක උඩ තියෙන්නේ? What is on the desk? The desk මෙතන විශේෂයෙන් අපි දන්න මේසයක් උඩ desk එකක් උඩ තියෙන දෙයක් ගැන කතා කරනකොට තමයි මේක භාවිතා කරන්නේ. What is on the desk? මොකද්ද desk එක උඩ තියෙන්නේ? Don't let the dog in. බල්ලට ඇතුළට එන්න දෙන්න එපා. ඇතුළට එන්න ඉඩ දෙන්න එපා. Don't let the dog in. The dog in. බල්ලා අපි දන්න වල්ලෙක් ගැන කියන්නේ. Don't let the dog in. බල්ලට ඇතුළට එන්න දෙන්න එපා. I got out of the taxi. මං ටැක්සි එකෙන් එළියට බැස්සා. කලින් මේ ටැක්සි එක ගැන අනිවාර්යෙන්ම කියලා තියෙනවා නිසා තමයි මෙහෙම කියන්නේ. I got out of the taxi. මම ටැක්සි එකෙන් එළියට බැස්සා. Let's ask the teacher. ගුරුතුමාගෙන්. ටීචර්ගෙන් අහමු කියලා අපි කියන්නේ. අපි දන්න ගුරුතුමා. ටීචර් කෙනෙක්ගෙන් අහමු කියලා නෙමෙයි මෙතෙන්දි කියන්නේ. අපි දන්න ගුරුතුමා මෙයාගෙන් අපි අහමු. Let's ask the teacher. අපි ටීචර්ගෙන් අහමු. Do you know the reason? ඔයා හේතුව දන්නවද? මෙතන මේ විශේෂ හේතුවක් ගැනනේ කියන්නේ. ඒක නිසා තමයි the භාවිතා වෙන්නේ. Do you know the reason? ඔයා හේතුව දන්නවද? Do you know the reason? This is the book you gave me. මේක තමයි ඔයා මට දුන්න පොත. You gave me කියලා කියනවා මට දෙනවා කියන එක. The book කියන්නේ විශේෂිත. මෙන්න මේ පොත. This is the book you gave me. The book කියලා කියන නිසා තමයි විශේෂ කරන නිසා තමයි the book පාවිච්චි වෙන්නේ. Who is the owner? The owner. කවුද අයිතිකාරයා? Owner කියලා කියන්නේ මොකක් හරි දෙයක අයිතිකාරයෙක්ට. ඉතින් මෙතන විශේෂයෙන් අයිතිකාරයා ගැන අහන්නේ. හිතන්නකෝ හොටෙල් එකක් පෙන්නලා ඒක ගැන අහනවා වෙන්න පුළුවන්. Who is the owner? කවුද අයිතිකාරයා? ඉතින් ඒක නිසා තමයි මෙතන the පාවිච්චි වෙන්නේ. She is a doctor. Isn't she? එයා ඩොක්ටර් කෙනෙක්. එහෙම නේද? මේ ඩොක්ටර් කෙනෙක් කියලා කියන තමයි a doctor මෙතන කියවෙන්නේ. She is a doctor. Isn't she? Have you heard the news? The news කියලා කියන්නේ පුවත ආරංචිය කියන එක. විශේෂ ආරංචියක් ගැන කියන්නේ. Have you heard the news? ඔයා ආරංචිය ඇහුවද? ඔයාට ඒක අහන්න හම්බුණාද? ඔයා ඒක අහලාද ඉන්නේ? Have you heard the news? I watched a good film yesterday. A good film. හොඳ ෆිල්ම් එකක් කියලා කියන්න තමයි a භාවිතා වෙන්නේ. I watched a good film yesterday. මං ඊයේ නියම ෆිල්ම් එකක් බැලුවා. හොඳ ෆිල්ම් එකක් බැලුවා. Do you want a drink? ඔයාට බොන්න මොනවා හරි දෙයක් ඕනද? බොන්න මොනවා හරි දෙයක් ගේන්නද? මොනවා හරි දෙයක් නිසා තමයි a drink පාවිච්චි වෙන්නේ මෙතෙන්දී. Do you want to drink? ඔයාට බොන්න මොනවා හරි දෙයක් ගේන්නද? බොන්න මොනවා හරි ඕනේද? It took me an hour to get home. මට ගෙදර එන්න පැයක් ගියා. පැයක් ගත වුණා. It took me කියලා කියන්නේ ගත වුණා කියන එක. පැයක් ගත වුණා කියලා කියන තමයි an hour දාලා තියෙන්නේ. It took me an hour to get home. ගෙදර එන්න කියන එක තමයි මේ get home කියලා මෙතන කියන්නේ. මට ගෙදර එන්න පැයක් ගියා. පැයක් ගත වුණා. It took me an hour to get home. Did you see the car key? ඔයා කාර් එකේ යතුර දැක්කද? Did you see the car key? It's across the street. The street කියලා කියන්නේ පාර මාර්ගය කියන එක. It's
across the street. ඒක පාර හරහා වැටිලා තියෙන්නේ. පාර හරහා තියෙන්නේ. The street මාර්ගය මාවත. It's across the street. I'm living in a city. මම නගරේ නෙමෙයි. මෙතන නගරයක ජීවත් වෙන්නේ. මොන නගරයේද කියලා දන්නේ නැහැ. I'm living in a city කියලා කියන්න ඕන නිසා තමයි දාලා තියෙන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඔයා දන්නේ නැති දෙයක් කතා කරනවා නම් එක දෙයක් ගැන තමයි දාන්න ඕනේ මුලින්ම. I'm living in a city. මම නගරයක ජීවත් වෙන්නේ. නගරය ගැන ආපහු කියනකොට වාට දාන්න පුළුවන්. No I can't. I'm busy at the moment. මට බැහැ. මම මේ වෙලාවේ මාර busy. මේ වෙලාව මේ මොහොත කියලා කියන්න at the moment කියලා කියන්න පුළුවන්. ඉතින් the භාවිතා වෙනවා. No I can't. I'm busy at the moment. I got on the wrong bus. මේක ගිහිල්ලා ඉවර වෙච්ච අතීත කාලයට සම්බන්ධ දෙයක්. මම වැරදි බස් එකටනේ ගොඩුනේ. The wrong bus කියලා කියන්නේ වැරදි බස් එක කියන එක. I got on the wrong bus. මම වැරදි බස් එකටනේ ගොඩ උනේ නැග්ගේ. Did you finish the job? ඔයා වැඩේ අවසන් කළාද? එහෙම නැත්නම් වැඩේ ඉවර කළාද? Did you finish the job? ඔයා වැඩේ ඉවර කළාද? Did you finish the job? It is a long story. Long story එකක් කියලා කියන්නේ දිග කතාවක් කියන එක. දිග එක කතාවක් භාවිතා වෙනවා. It is a long story. It's a long story කියලා කෙටි කරලා කියන්නත් පුළුවන්. ඒක දිග කතාවක්. It is a long story. Isn't he a student? එයා ශිෂ්‍යෙක් නෙමෙයිද? Isn't he a student? A student කියලා කියන්න තමයි මෙතන එක්කෙනෙක් කියලා කියන්න භාවිතා කරලා තියෙනවා. Isn't he a student? එයා ශිෂ්‍යෙක් නෙමෙයිද? Have you got the permission? ඔයා අවසර ගත්තද? The permission කියන්නේ මෙතෙන්දී විශේෂයිනි අවසරය කියන එක නිසා the permission පාවිච්චි කරන්න පුළුවන්. ඔයා අවසර අරන් තින්නේ. එහෙම නැත්නම් ඔයා අවසර ගත්තද? යාළුවෙක්ගෙන් අහන්න පුළුවන්. දෙමව්පියන්ගෙන් හරි නැත්නම් වැඩපොලෙන් හරි අවසර ගත්තද කියලා. Have you got the permission? ඔයා අවසර අරන්ද ඉන්නේ. Have you got the permission? It's a rainy day. අද වැහිබර දවසක්. It's a rainy day. අද වැස්ස දවසක්. It's a rainy day. It's a good question. ඒක හොඳ ප්‍රශ්නයක්. ඒක නියම ප්‍රශ්නයක්. A good question කියලා කියන්න තමයි භාවිතා කරලා තියෙන්නේ. It's a good question. ඒක හොඳ ප්‍රශ්නයක්. However, it's an easy victory. Easy victory කියලා කියන්නේ ලේසි ජයග්‍රහණයක්. ලේසියෙන්ම ඒක දිනන්න පුළුවන් උන එකක් කියන එක තමයි. However කියලා කියන්නේ කොහොම වුණත් කියන එකනේ. An easy. තියෙනවා නිසා an easy වෙනවා. However, it's an easy victory. It's been a long time. දැන් හුඟක් කල් ගිහිල්ලා තියෙන. අපි මෙහෙම ඕන තරම් කියනවනේ එක එක සිදුවීම් වල. දැන් ගොඩක් කල් ගිහිල්ලා තියෙන්නේ කියලා. It's been a long time. ගොඩක් කල් ගිහිල්ලා තියෙන්නේ. It's been a long time. Was there a lot of traffic? හුඟක් traffic තිබ්බද? Was there a lot of traffic? A lot of traffic. හුඟක් traffic තිබ්බද? භාවිතා වෙනවා. It was cold, so we lit a fire. අපි ගිනි මැලයක් ගින්නක් පත්තු කරනවට තමයි lit a fire කියලා කියන්නේ. හීතල හින්දා ගිනි මැලයක් ගැහුවා අපි. It was cold, හීතල නිසා, so we lit a fire. අපි ගින්දරක් පත්තු කළා. Be quiet for a moment. චූටි වෙලාවකට පොඩ්ඩකට සද්ද නැතුව ඉන්නකෝ, කටවහගෙන ඉන්නකෝ. Be quiet for a moment. For a moment කියලා කියන්න භාවිතා වෙනවා. Be quiet for a moment. Can you give me the number? මට number එක දෙන්න පුළුවන්ද? Can you give me the number? අංකය කියලා විශේෂ කරන්න ඕන නිසා තමයි the number වෙලා තියෙන්නේ. Can you give me the number? මට වාට පුළුවන්ද මට number එක දෙන්න? Sorry, I made a mistake. Sorry, මගේ අතින් වැරැද්දක් උනේ. වැරැද්දක් කියලා කියන්න තමයි a mistake කියලා මෙතන කියන්නේ. සමා වෙන්න. Sorry, මගේ අතින් පොඩි වැරැද්දක් වුණා. Sorry, I made a mistake. I'm looking for a house. මං ගයක් හොය ඉන්නේ. ගයක් බලමින් ඉන්නේ. I'm looking for a house. එක ගයක් නිසා තමයි a house වෙන්නේ.
I'm going out for a while. මම ටිකකට එළියට යනවා පොඩ්ඩකට එළියට යනවා කියලා කියන්නේ for a while කියන්නේ ඒක නිසා තමයි a භාවිතා වෙන්නේ. I'm going out for a while. මම ටික වෙලාවකට එළියට යනවා. He let me stay for a night. එයා එක රැයකට මට ඉන්න දුන්න. එක රැයකට විතරයි මට ඉන්න දුන්නේ. He let me stay for a night. එක රාත්‍රියකට කියලා කියන්න තමයි a night මෙතෙන්දි කියන්නේ. I'm saving money for a car. A car කියලා කියන්නේ කාර් එකක් ගන්න කියන එක. කාර් එකක් ගන්න මම සල්ලි ඉතුරු කරනවා. I'm saving money for a car. May I go out for a short walk? මම පොඩ්ඩක් ඇවිදින්න යන්නද? short walk කියලා කියන්නේ කෙටි. නැත්නම් ටික වෙලාවකට ඉතන පොඩි දුරක් ගිහිල්ලා ඇවිදගෙන එනවා කියන එක. May I go out for a short walk? මම චුට්ටක් ගිහිල්ලා ඇවිදලා එන්නද? What's the new one? මොකක්ද අලුත් එක? අලුත් එක විශේෂයි අපි දන්න එකක්. What's the new one? මොකක්ද? ඒක නිසා තමයි the භාවිතා වෙන්නේ. What's the new one? මොකක්ද අලුත් එක? Will you help me for a minute? මිනිත්තුවකට මට උදව් කරන්න පුළුවන්ද? ඔයාට පුළුවන් තප්පරයකට මට උදව් කරන්න. Will you help me for a minute? එක විනාඩියකට උදව් කරන්න පුළුවන්ද? ඒ නිසා තමයි a minute වෙලා තියෙන්නේ. One day he'll become an engineer. Engineer කියලා කියන්න තමයි an භාවිතා වෙන්නේ. දවසක එයා ඉංජිනේරුවෙක් වෙයි. One day he'll become an engineer. He came half an hour earlier. එයා පැය භාගයකට කලින් තමයි ආවේ. He came මොහු ආවේ පැය භාගයකට කලින්. He came half an hour earlier. How to upload an image. මේක ප්‍රශ්නයක්. an image කියන නිසා තමයි an මෙතන අයිති නිසා an භාවිතා වෙනවා. How to upload an image. කොහොමද පින්තූරයක් අප්ලෝඩ් කරන්නේ? How to upload an image. I finished the work in less than an hour. පැයකටත් අඩු කාලයකින් පැයකටත් අඩු වෙලාවකින් මං ඒ වැඩේ අවසන් කළා. මං ඒ වැඩේ ඉවර කළා. I finished the work in less than an hour. මම පැයකට අඩු වෙලාවකින් ඒ වැඩේ ඉවර කළා. an hour නිසා තමයි මෙතන an භාවිතා වෙන්නේ. මේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔයා try කරන්න ආපහු සැරයක් මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම and the ජීවිත කාලෙටම මතක තියාගන්න තවත් උදාහරණ නිර්මාණය කරන්න try කරන්න. අනිවාර්යයෙන්ම next වීඩියෝ එකෙන් හමු යමු. වීඩියෝ එක අවසන් කරන්න කලින් පොඩි ඉල්ලීමක් තියෙනවා. පුළුවන් නම් මේ වීඩියෝ එක ඔයාගේ හැම ඉංග්‍රීසි ඉගෙන ගන්න යාළුවෙටම පහළ තියෙන share button එක click කරලා WhatsApp හරහා ඔයාලගේ ඕනම social media එකක් කරහා share කරන්න. එතකොට තමයි මේ වීඩියෝ එක ගොඩක් අය අතරට යන්නේ. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පහලින් ලියාගෙන යන්න අමතක කරන්න එපා. next වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු යමු.